Hello friends, කොහොමද ඔයාලට? ඉතින් ගොඩ දවසකින් අපිට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නත් බැරි වුණා. දැන් ඉතාලියට සීතල ඉවර වෙගෙන ඉන්නේ. දැන් සමයක පටන් ගන්න හදන්නේ. අපි දැන් වගා කරන්නයි හදන්නේ. ඒ කියන්නේ පැල හිටවන්න හදන්නේ. අපි ලංකාවට ගිහිල්ලා ඇට වර්ගයක් ගෙනාවා. අපි ගෙනාවා නිවිතිය ගෙනාවා. දම්බල, කැරට්, එතකොට කරවිල, බණ්ඩක්කා ගොඩක් පැලජාත් මේ ඇට පැකට් ගෙනාවා. දැන් අපි මේ මගේ චූටි දුවත් එක්ක ඇට පැල කරන්නයි හදන්නේ මේවට දාලා. ඔයාලට පුළුවන් අපිට දාන යෝගට් කප් එකක් මේ ඇට පැල කරන්න. මේ තියෙන්නේ අපි ලංකාවට ගිහිල්ලා ඉති කරපිංච පැල වගේක් ගෙනාවා. ඒවා පෝච්චි වල දාලා තියෙන දැන් රස්නේ කාලෙට තමයි ඒවා එළියෙන් තියන්න ඕන. දැන් කොළ ඔක්කොම හැලිලා තියෙන්නේ වගේ. මොකද සීතලට එළියෙන් තියන්න බැරි හින්දා අපි ඇතුලේ තමයි පෝච්චි තියලා තිබ්බේ. අපි දැන් ඇට පැලවෙන්න දැම්මනේ ඒක සති දෙකක් වගේ තියන්න ඕන දෙකක් තුනක් වගේ ඊට පස්සේ පැලුණාම තමයි අපි බිම හිටවන්නේ. ඉතින් අපි ලංකාවට ගිහිල්ලා ඇට වර්ගයක් ගෙනාවා. මොකද අපේ රටේ එළවලු කන්නත් අපි ගොඩක් ආසයිනේ. මෙහි සුපර් මාකට් වල එළවලු මිල ගොඩක් අඩුයි. ඒ වුණාට මෙහි මිනිස්සු පුරුදු වෙලා ඉන්න පෝච්චි එක හරි පැලයක් හදාගන්න. ඒ කියන්නේ මේ ඉඩ තියෙන කොතනකින් හරි යාලා වගා කරගන්නවා. ආසයි ඒ කියන්නේ තෙල් බෙහෙත් නැතුව කොම්පෝස්ට් පොහොර විතරක් දාලා හදාගන්න. දැන් අපි මේවට දාලා තියෙන්නේ කොම්පෝස්ට් පොහොර විතරක්. දැන් බිම හැදුවත් ඒවට තෙල් වර්ග මොනවත් පාවිච්චි කරන්නේ නැහැ. කොම්පෝස්ට් පොහොර විතරයි අපි මේවට දාන්නේ. මේ ගිය සැරේත් අපි හිටෙව්වා හොඳ ඵලදාවක් ආවා. ඉතින් මේ සැරේත් ඔයාලට මේ ෂෝට් වීඩියෝ එකකින් හරි අපි ගේන්නම් අපේ එළවලු කොටුවේ කොහොමද හැදිලා තියෙන්නේ ඵලදාව කොහොමද කියලා. අපි දැන් මෙහි තියෙන පැල තවානකට යන්නයි හදන්නේ. ඉතින් පැල තවානට ගිහිල්ලා බලමු මෙහි පැල තියෙන්නේ කොහොමද කියලා. මොකද අපේ එළවලු වගාවේ මෙහි පැල චුට්ටකුත් අපිට දාන්න ඕන. එහෙනම් එන්න අපිත් එක්ක යන්න කොහොමද පැල තියෙන්නේ මොනවාද තියෙන්නේ කියලා බලමු. අපි දැන් පැල ගන්න තැනට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඉස්සරොම දැක්කේ ලස්සන මල් වර්ග ටිකක්. ඉතින් එතනදී ලස්සන මල් ටිකක් අරගෙන තමයි එළවලු තියෙන පැත්තට යන්න හදන්නේ. මේක ලොකු ෂොප් එකක්. වගා කරන්න අවශ්‍ය සියලුම බඩු මෙතනදී අපිට බලලා ගන්න පුළුවන්. එළියේ දාලා තියෙනවා පැල කරපු විවිධ පැල වර්ග. ඒ වගේම මල් පෝච්චි තියෙනවා. පොහොර වර්ග තියෙනවා. ඒවා එළියෙන් අපිට අවශ්‍ය දේවල් තෝරගෙන අපි ඇතුළට ගිහිල්ලා බලමු ඇතුළේ මොනවාද අපිට ගන්න තියෙන්නේ කියලා.
මෙතන තියෙන කොම්පෝස්ට් පොහොර. ඉතින් කෙමිකල් නැතුව අපිට කොම්පෝස්ට් පොහොර විතරක් පාවිච්චි කරලා හොඳ අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු පැලවලට අවශ්‍ය මොනවද තියෙන්නේ කියලා. විවිධ ස්ප්‍රේ වර්ග තියෙනවා. අපිට බීජ අරන් පැල කරගන්න ඕන නම් ඒවත් තියෙනවා. මෙතන තමයි විවිධ එළවලු වර්ග, පළතුරු වර්ග ඔක්කොම ඇට වර්ග තියෙන මෙතන. තාමත් සාමාන්‍ය සීතලක් තියෙන හින්දා සීතලට ඔරොත්තු දෙන පැල තමයි අපි හිටවන්නේ. ෆිනෝකි, සලාද වර්ග, ලූණු වර්ග, තක්කාලි ඒ වගේ තෝරගත්ත පැල කීපයක්. ඒ වගේම තමයි මේ හැම දෙයකටම අපේ පොඩි බබාලා දෙන්නත් එකතු කරගන්නවා. එයාලටත් මේ දේවල් කියලා දෙන්න ඕනනේ. ඉතින් අපි යෝජනා කරන්නේ ඔයාලගේ ගෙදර වත්තේ ඉඩ තියෙන විදිහට මේ නැත්තම් පෝච්චිය ලපතේ දාන භාජන මොනාගේ හරි පැලයක් හිටව ගන්න. එතකොට මේ වසවිසවරෙන් තොරව අපේ එදිනදා පාවිච්චියට හරි අපිට මේ ගන්න පුළුවන් එළවලු පිළිසිදුව පිළිවෙලට. ඉතින් යාළුවනේ ලංකාවේ දැන් තියෙන තත්ත්වය ගැන අපි දැනුවත් හැම වෙලේම අපි නිවුස් බලනවා හැම දෙයකින්ම. ඉතින් අපි ගොඩක් කනගාටුවෙන් ඉන්නේ මිනිස්සුන්ට මේ වෙලා තියෙන තත්ත්වය ගැන. ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා ඉක්මනටම හොඳ විසඳුමක් ලැබෙන්නේ කියලා, අපේ ජනතාවට ඉක්මනින්ම හොඳ සහනයක් ලැබෙන්නේ කියලා. අදට අපේ බ්ලොග් එක ඉවර කරන්නයි හදන්නේ. ඉතින් ඔයාලා ඉඩ තියෙන කොතනක හරි ඔය පැලයක් හිටව ගන්න කියලා කියන ගමන් අපේ බ්ලොග් එක ඉවර කරන්නයි හදන්නේ. එහෙනම් අලුත් බ්ලොග් එකකින් අපි ආයේ හම්බෙමු. චාව්, සුබ දවසක්.